ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel chef YouTube channel එකට. මොන අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි මේ අපිට ශනිකව හදාගන්න පුළුවන් මේ රැප් එකක් ගැන මේ හදන විදිය තමයි කියලා දෙන්නේ. ඉතින් මේ රැප්ස් වර්ග දෙවිධයකට හදන්න පුළුවන්. එකක් තමයි අපිට මේ රස්නෙට කන්න පුළුවන් විදිහ ග්‍රිල් කරලා හදාගන්නත් පුළුවන්. ඊළඟට තාම පුළුවන් හදාගන්න ග්‍රිල් කළම තමයි ෆිලින් එක. නමුත් අපිට කෝල් දෙන්න පුළුවන් මේක සීතලට සලාඩ් වර්ග දාලා ඒ විදිහ හදාගන්න පුළුවන්. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ මෙන්න මේ ලෑම් අරගෙන ඒක ලෑම් රෝස්ට් කරලා අරගෙන ඊට පස්සේ මේ රැප් එකට දාලා අපි මේ ග්‍රිල් කළා. ඒ කියන්නේ අපිට ග්‍රිල් එකක් ඔයගොල්ලෝගේ වල නැති වෙන්න පුළුවන්. නමුත් මම ඒකට තව ආදේශයක් හැටියට මම පෑන් එකේ හදාගන්න පුළුවන් විදිහට අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. අපි බලමු ඒකට අවශ්‍ය මේ මොනවද මේ අමුද්‍රව්‍ය ටික කියලා. අපි ඒක තමයි ඉස්සෙල්ලම පෙන්නන්න බලමු. ඉතින් මේ තමයි මේ රැප්ස් එක. ඉතින් මේක අපිට මම ඔය කලින් කිව්වා වගේ Tamanට ඕන විදිහට මේක හදාගන්න පුළුවන්. ඉතින් මම මේක අරන් තියෙන්නේ සුපර් මාකට් එකකින්. මොකද මේක සමහරලාට අපිට රැප් එකක් ගන්න උනම් පස්සේ අපිට දැන් මම මේ රෙසිපි එක කිව්වොත් මේක හදාගන්න විදිය ඔයගලන්ට ඔක මේක හදා දෙන්න බෑ. ඒක නිසා මේක සුපර් මාකට් එකෙන් ගන්න ලේසි වෙන තමයි මම මේක අද ඔයගලන්ටත් ඒ විදිහට පෙන්නුවේ. නමුත් මම ඉදිරියට වීඩියෝ එකක් ඔයගලන්ට පෙන්නන්න මේක හදාගන්නේ කොහොමද කියලා. මේක විවිධ විදිහට හදාගන්න පුළුවන් එක එක ෆ්ලේවර්ස් වලට. ඉතින් මේක තියෙන සුපර් සොෆ්ට් එකට, ඒ කියන්නේ සොෆ්ට් තියෙන සොෆ්ට් එකට මේ තියෙන්නේ. හරි මේ පහසු වෙනවා වෙන්න කරන්න පුළුවන් නිසා. ඉතින් මේකට මේ ඒක තමයි මම මේ සුපර් මාකට් එකෙන් ගත්ත එක. ඊළඟට අපි බලමු මේක දැන් මේ ෆිලින් එක අපි හදාගන්නේ මොනවද කියලා. ඉතින් මෙතන තියෙනවා මුලින්ම මට ෆිලින් එක හදාගන්න මෙතන තියෙන ලුණු ටිකක් තියෙනවා කපලා මේ පොඩියට. ඊළඟට මෙතන තියෙනවා මේ බෙල් පෙපර් එක තියෙනවා, කැප්සිකම් එක තියෙනවා. ඊළඟට මෙතන තියෙනවා ස්ප්‍රින්ග් අනියන් ටිකක් මෙතන තියෙනවා. ඊට පස්සේ මට අවශ්‍ය වෙන මෙන්න මේක මෙන්න මේ රෝස් කරපු ලෑම් එක. ඔයගලන්ට මේක චිකන් ලෑම්, ඔයගලන්ට පෝක් ඕන පෝක්, ඊළඟට සී ෆුඩ් ඕන නම් ඒ ඕන එකක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේක තමයි මම මේ රෝස් කරලා අරන් තියෙන්නේ මේ බැටල් මස් එක. ඒ කරලා අරගෙන තමයි මම මේකට ෆිලින් එකට දාන්නේ. ඊළඟට අපි ඒක මුලින්ම මේක හීට් එකේ අපි හදාගෙන ඉවරලා ඊට පස්සේ අපිට වෙනම සලාඩ් කීපයක් තියෙනවා අපි එකතු කරගන්න චීසුත් එක්ක අපි ඒක දෙවනුව අපි සාකච්ඡා කරමු. දැන් අපි මම මේක හදාගන්න විදිය කියලා දෙන්නම්. මේ කොහොමද අපි මේ ග්‍රිල් කරලා මේ ভেජිටබල් ටික හදාගන්නේ කියලා. අපිට තියෙන්නේ මුලින්ම පෑන් එකක් මේ වගේ රත් කරගෙන අපි තෙල් ටිකක් මේ විදිහට එකතු කරගන්නවා. ඊට පස්සුව මම මේකට එකතු කරගන්නවා ලුණු ටික. ඔයගලන්ට අවශ්‍ය නම් සුදු ලුණු ටිකක් එකතු කරන්නත් පුළුවන් මේ වෙලාවේ. නමුත් මම සුදු ලුණු දාන්නේ නැහැ. මම මේ විදිහට හදන්නේ. මේ සියලුම දේ එකට එකතු කරගන්න. ඊට පස්සේ මේක මේ විදිහට පොඩ්ඩක් අපි කෙලේ මේක ෆ්‍රයි කරගන්න. මේක මතක තියාගන්න මේ ගොඩාක් කුක් කරන්න එපා. මේක පොඩ්ඩක් ක්‍රිස්පි ගතියක් මට තියෙන්න ඕන. මේක මේ අපිට මේ රැප් එකේ ෆිලින් එක දාද්දි ඉතින් මම ඊළඟට මම මේකට තා පොඩ්ඩක් එකතු කරගන්නවා මේකෙදි අපේ පොඩි ෆ්ලේවර් එකේ ඉන්න හරි පවුඩර් ටිකක්. ඒ කියන්නේ කොරියන්ඩර් පවුඩර් ටිකක් නම් වඩාත් හොඳයි. නැත්නම් කමින් පවුඩර් ටිකක්. ඒක පොඩ්ඩක් යාන්තම් ටච් එකක්. ඊළඟට කහ කුඩු චුට්ටකුත් මම මේකට එකතු කරන පාට ගේන්න. ඊළඟට ලුණු ස්වල්පයක්. ඉතින් මෙන්න මේ ටික තමයි මම මේකට එකතු කරගන්නේ. මොකද නැත්තම් මේ මුකුත් නැතුනොත් අර ෆ්ලේවර් එක නැතුව තියෙනවා. මේ රැප් එක උනම හොඳ රසට අපි කන්නත් හදලා ගන්න ඕනේ. ඉතින් මේක මේ විදිහට පොඩ්ඩක් තෙලේ සුට්ටක් ගින්දර වැඩි කරලා තමයි මම මේක මේ විදිහට බෙදගන්නේ. මම මේක දැන් ලුණු ටික බැදීගෙන යනවා. දැන් මම එකතු කරනවා මගේ ලෑම් ටිකත් මේකටම. මේ දාලා මේකත් එක්කම මේ විදිහට කලවම් කරනවා. ඒකත් තමයි මේ ලෑම් හොඳට මේ බැටල් මස්ලත් එක්ක හොඳට මේ ෆ්ලේවර් එක එන්නේ. මම එතකොට ඒත් එක්ක මම මේකට එකතු කරගන්නවා. මේ ගම්මිස් පොඩ්ඩකුත් අන්තිමට එකතු කරගන්නවා. ඉතින් ඒ විදිහට තමයි එකතු කරන්නේ. සමහර අය මේකට සෝස් වර්ගත් එකතු කරනවා. මෙතනදී මම සෝස් වර්ග දාන්නේ නැහැ. මේ මම පස්සේ එකතු කරගන්න සෝස් ටිකක් මම ඒක ඔයගලන්ට දෙන්නම්. මේක මෙච්චරයි. මේක අවලම් කරගත්තා. දැන් මේක
ලිපෙන් බාලා පොඩ්ඩක් නිවෙන්න තියලා තමයි මේක දාන්න ඕනේ ෆිල්ම් එකට. නැත්තම් මොකද හැමදේම අර මේ චීස් එක ඉක්මනට දිය වෙන්න ගනීවි. ඒක නිසා මේක පොඩ්ඩක් නිවෙන්න අරින්න. ඉතින් මේ තමයි මම හදාගත්ත දැන් ඔයගොල්ලන්ට පෙන්න මේ ෆිල්ම් එක. ඉතින් මේ ලෑම් එක එකතු කරලා තියෙන්නේ මේක බැටරි එක. ඊට පස්සේ ඔයාලට ඕන මේක පුළුවන් ඕන පෑන් එකේ දාලා පොඩ්ඩක් වෝම් කරගන්න. නමුත් අපිට මුලික අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට තියෙන්නේ මෙන්න මේ සෝස් එක මම හදාගෙන තියෙන මේකට තියෙන මයනේස් සෝස් එකයි ස්වීට් චිලි සෝස් එකයි සමසමව දාලා මේක හදාගෙන තියෙන මම මේක පාවිච්චි කරන්නේ මේක තවරගෙන මේක ස්ප්‍රෙඩ් කරගන්න. මේ විතර මොකද මේකෙන් තමයි ගොඩක් රසයක් ලබා දෙනවා මේ රැප් එකට. ඉතින් ඔයගලන්ට සමහර යෝගට් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේක ගොඩාක් දේවල් එක එක දේවල් පාවිච්චි කරන්න පුළුවන්. මේක රස අනුව තමන් කැමති එක බලලා ඒවල් දාන්න පුළුවන්. ඊට පස්සේ මේ වගේ ටිකක් අපි ෆිලින් එකට දාගන්න මේ ආකාරයෙන්. මේකේ ප්‍රමාණය අනුව තමයි මේව දාන්නේ. නැත්නම් ගොඩව දාගෙන මේක මේ අපිට රැප් කර මේ රැම හොඳට කවර් කරගන්න බැරි වෙන්න පුළුවන්. මේක රෝල් කරගන්න ගොඩ දැම්මොත්. ඊට පස්සේ අපිට කියුකම්බර් කැල් දෙක තුනක් මේ විදිහට. ඊට පස්සේ තක්කාලි කීපයක් මේ විදිහට එකතු කරන්න පුළුවන්. ඊළඟස්සේ මේ කොරියන්ඩර් කොළ කීපයක් එකතු කරගන්න. ඒක ඔයගොල්ලන්ට තියෙනවා නම් එකතු කරගන්න. නැත්නම් ප්‍රශ්නයක් නැහැ. මේකෙන් තමයි පොඩි රසයක් එනවා. සහ සුවඳක්. ඊට පස්සේ මේ වගේ චීස් ටිකක් මේ විදිහට. මේකදී ඔයගොල්ලන්ට මොස්ටරෙල්ලා එක පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට මේකේ තියෙනවා මේ ටේස්ට් චෙඩර් චීස් එක. ඒකත් මේකේ පාවිච්චි කරන්න පුළුවන්. ඒක රසයක් දෙනවා. සහ මේක මෙල්ට් වෙන්නත් ලේසි. ඊට පස්සුව මේ විදිහට එකතු කරන තව ඕනම් සෝස් ටිකක් මේ විදිහට එකතු කරගන්න පුළුවන් මේ මැදට. ඒකලන්ට කැමති විදිහට ඒක හදා ගන්න පුළුවන්. ඊට පස්සුව මේක මේ විදිහට හොඳට රෝල් කරගන්න ඕනේ. මම තනිය අතට ග්ලව්ස් එක දාලා තියෙන්නේ හේතුව මේක අතින් තමයි වැඩි මම පාවිච්චි කරන්නේ. ඊට පස්සේ මේක මේ වගේ කීපයක් අපි ඉස්සෙල්ලා මේ හදාගෙන තියාගමු පැත්තකට කළා. ඒ වගේ තව එකක් අපිට මේ විදිහට කීපයක් හදා ගන්න පුළුවන්. ඊට පස්සුව නැවත වතත් මේ ගන්න කලින් සෝස් ටික ගාලා හිටින්න ඕන. ඉතින් ඔයගලන්ට ඒක හරි පහසුයි මේක හදාගන්න හරි ලේසියෙන් හදාගන්න පුළුවන්. ඉතින් මේක සමහරලාට ඔයගලන්ට බැරිට යනවා නම් ඒ වගේ දෙයකදී ළඟට දරුවන්ගේ ඉස්කෝලේට යන වෙලාවට මේ වගේ හදලා මේ ග්‍රිල් කරලා වෙන මේ යවන්න පුළුවන්. cucumber තක්කාලි ඊට පස්සේ කොරියන්ඩර් කොළ ඉතින් මේ නටු වර මිතුන කමන්නේ ඒවත් කපලා කන්න පුළුවන් ළඟ චීස් ඉතින් මම තවදස්ක වෙජිටේරියන් හදන්න පුළුවන් ඒක තවත් වෙනස් විදිහකට මේක හදන්න පුළුවන් වෙජිටේරියන් හදද්දි නමුත් මේක මම හදන්නේ ගොඩක් මේ මස් වර්ග කන අයට ඊට පස්සේ මම තව කීපයක් හදලා ඊට පස්සේ ඔයගලන්ට පෙන්නන කොහොමද මේක දැන් ග්‍රිල් කරගන්නේ කියලා. ඉතින් ඔයගලන්ට මේ ගෙදර කරනවා නම් මේ වගේ ෆ්‍රයි පෑන් එකක් ලෑස්ති කරගන්න පුළුවන්. නැත්නම් අපි රෙස්ටුරන්ට් වල කරන්නේ මේ වගේ මේ ෆ්ලැට් ග්‍රිල් එක තියෙනවා. ඒකේ තියලා මේක අපිට මේ ග්‍රිල් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට මම මේ දානවා. මේක යාන්තම් තෙල් පොඩ්ඩක් මම ස්ප්‍රේ කරගෙන තියෙන්නේ. නැත්නම් මොකද ඩ්‍රයි එකටම දාන්න බෑ නැත්නම් ඇලෙන්න බලනවා. ඊට පස්සේ මේ වගේ දෙකක් එකට මේ ආකාරයෙන් සීල් කරගන්න. මේකෙන් කරන්නේ ඇත්තටම මේක දෙපැත්ත හොඳට සීල් කරගන්න එක. ඒක තමයි දැන් මෙතන මම කරන්නේ. මේ විදිහට මේ සැරෙන් සැරේ දෙපැත්ත මාරු කරලා මේක මේ වගේ හොඳට සීල් කරගන්න. ඔයගොල්ලන්ට පේන්නේ නැති මම මෙන්න මේ විදිහට මෙන්න මේ පාට තමයි හොඳට මේක සීල් වෙන්න ඕන. එතකොට මේක දැන් අපි ඇතුලේ දාපු චීස් ටික පවා මෙල්ට් වෙන්න ගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට මේ තියෙනනේ. අන්න ඒ ආකාරයෙන් තමයි මේක සීල් වෙන්න ඕන. ඉතින් මේ වගේ දෙයකට අපිට දාන්න පුළුවන් දෙකයි ප්‍රමාණය. නමුත් ලොකු ග්‍රිල් එකක් තියෙනවා නම් අපිට කීපයක් මේක දාලා හොඳට මේ ඉක්මනින්ම දේවල් කරගන්න පුළුවන් මේක. ඉතින් නමුත් ගෙදරකදී නම් ඉතින් අවශ්‍ය වෙන්නේ නැහැ මේ වගේ පෑන් එක
මේ වැඩේ කරගන්න පුළුවන්. ඊළඟට ඔයගොල්ලෝ දැන් මේ පැත්ත සීල් වුණා. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ දාර දෙපැත්තත් මේ විදිහට සීල් කරගන්න. ඉතින් මෙන්න මේ ආකාරනුත් මේක සීල් දෙනවා. මුලින්ම කරන්න ඕනේ මේ දෙපැත්ත. ඊට පස්සේ මෙන්න මේ දෙපැත්ත. මොකද නැත්තම් මේක අපිට මේ විදිහට තියාගන්න බෑ, නැත්තම් පෙරලෙන්න පුළුවන්. ඒකයි මම මේ විදිහට කරේ. ඉතින් මේකෙදි දැන් මම අතින් මේ විදිහට අල්ලනවා. බලන්න ඉතින් මේ ග්ලව්ස් මේ ටොං එකක් පාවිච්චි කරලා මෙන්න මේ විදිහට මේක තියාගන්න පුළුවන්. නැත්තම් කීපයක් තියෙනවා නම් ඔක්කොම එකට මෙන්න මේ විදිහට හේතු කරලා සීල් කරගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට මේ හොඳට සීල් කරලාගෙන ආවේ. දැන් මේක මම මේ විදිහට කපනවා. කැපුවාම මෙන්න මේ විදිහට තමයි ඇතුළේ එන්නේ. මෙන්න මේ ආකාරයෙන් චීස් ටික ඔක්කොම මෙල්ටලා තියෙන. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට මේක මේ විදිහට ඈස්ටි කරලා මේ වගේ කපලා අපිට පුළුවන් සර්ව් කරන්න. මෙන්න මේ ආකාරයෙන්. ඒකෙදි අපිට පුළුවන් මේක සෝස් වර්ග අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද මේක ඇතුලේ සෝස් ගතිය තියෙන නිසා. නැත්නම් ඔයගලන්ට කැමති චිප්ස් එක වගේ දෙයක් එක මේක සර්ව් කරගන්න පුළුවන්. තමන්ට කැමති මොනවද අපිට ආසම එකත් එක්ක ගන්න ඒ විදිහට බලලා මේක සර්ව් කරගන්න පුළුවන් මේ ආකාරයෙන්. ඔන්නකොල බලාගත්ත මේ ලෑම් රැප් එක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයගොල්ලන්ට මේ ලෑම් වෙනුවට ඔයගොල්ලන්ට කැමති මස් වර්ගයක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. විශේෂයෙන් මම කලින් කිව්වා වගේම චිකන් තමයි ඉතින් වඩාත්ම සුදුසු. ඉතින් ඒකට බීෆ් පාවිච්චි කරන්න පුළුවන්. මේක රෝස්ට් කරලා ගත්තොත් තමයි මේකේ වඩාත්ම ටේස්ට් එක තියෙන්නේ. ඉතින් මම හිතුවා අද වීඩියෝ එකනොත් ඔයගොල්ලෝ බොහෝ දේ ඉගෙන ගන්න ඇති කියලා. නැවතත් මෙවැනි මල්තුව වීඩියෝ එකක් හම්බ වෙනතුරු අදට ගිහින් එන්න ඔබට සුබ දවසක්. ආයෙත්